එහෙනම් සුබ දවසක් කියලා අද සිරෝ දෙනාම පිළිගන්නවා කමිදුකේ SR YouTube channel එකට. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඉතාමත්ම සුවිශේෂී දෙයක්. ඔයා මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ thumbnail එකේ තිබ්බ විදිහටම මේ කොරියානු රැකියා වෙළඳපොලේ තියෙන අඳුරු පැතිකඩක් ගැන. ඉතින් මම දැකලා නැහැ සාමාන්‍යයෙන් මෙන්න මේ විදිහේ මේ අඳුරු පැතිකඩක් ගැන, ඒ කියන්නේ මේ කොරියාවේ job market එකේ තියෙන මේ අඳුරු පැතිකඩ ගැන කවුරුත් වැඩිය විස්තර කරලා තිබෙනවා. ඉතින් මේ වීඩියෝ එක මම ඒකින්ද ඔයාලට කියනවා අන්තිම තප්පරය වෙනතෙක් බලන්න අනිවාර්යයෙන්ම ඔයාලා කොරියාවට ගිහිල්ලා රැකියාවක් කරන්න බලාපොරොත්තු වෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාට වැදගත් වේ. නැත්නම් ඔයාලා ඉස්සරහට එන මේ කොරියන් exam එකකට මුහුණ දීලා කොහොම හරි මේ කොරියාවට යන්න බලාපොරොත්තු වෙනවා නම් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම වැදගත් වේ. ඉතින් ඒක හින්දා තමයි මම කිව්වේ මේ වීඩියෝ එක කොච්චර දිග වුණත් අන්තිම තප්පරය වෙනතෙක්ම බලන්න කියලා. ඉතින් මේක ඇත්තම වැදගත් වීඩියෝ එකක් වෙයි. මොකද කියනවා නම් මේ කොරියාව ගත්තාම කොරියාවේ ඕනතරම් රැකියා තියෙනවා. ඉතින් අපිට කියන්න බෑ එක එක රැකියාව මෙන්න මේ රැකියාව අර රැකියාව මේ රැකියාව කියලා කියන්න බෑ අපිට. ඕනතරම් රැකියා තියෙනවා. ඉතින් ඔයාලා කොරියාවට යද්දි අනිවාර්යයෙන් ඇග්‍රීමන්ට් එකක් එනවා. ඉතින් මේ ඇග්‍රීමන්ට් එක හරහා ඔයා යන්න ඉන්න කම්පැනිය මොකද්ද කියලා හරියටම කියන්න පුළුවන්. නමුත් ඔයාට ඒ කම්පැනියේ මොන වගේ වැඩක්ද කරන්න තියෙන්නේ, මොන වගේ ස්ථානයකද ඔයාට හරියටම වැඩ කරන්න තියෙන්නේ කියන එක කියන්න හරියටම බෑ. ඉතින් ඔයාට ගිහිල්ලාම තමයි බලන්න වෙන්නේ ඔයාට මොකද්ද එතන කරන්න තියෙන ජොබ් එක කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි හැම එකකටම සෙට් වෙන්නේ. ඔයාට මොන ජොබ් එක, කියන්නේ මොන කම්පැනිය මොන ජොබ් එකද ඔයාට කරන්න තියෙන එක කියන එක ඔයාට දැනගන්න වෙන්නේ එතෙන් ගිහිල්ලාම තමයි. ඇග්‍රීමන්ට් එකේ නම් පොඩි පොඩි මේකක් දාලා එවනවා ඔයාට මේක තමයි කරන්න තියෙන්නේ කියලා. හරියටම බලා ගන්න ඕන නම් ඔයාට එතෙන් යන්නම වෙනවා. ඉතින් මම ඇයි එහෙම කියන්නේ? ඉතින් මම අර කලින් කිව්වා වගේ කවුරුත් මේ කොරියාවේ මේ ජොබ් මාකට් එකේ තියෙන අඳුරු පැතිකඩ ගැන කවුරුත් කතා කරලා නැහැ. ඉතින් මම ඇයි එහෙම කියන්නේ? ඉතින් ගොඩක් කට්ටිය, ඒ කියන්නේ මේ ලංකාවේ ගොඩක් කට්ටිය හිතන් ඉන්නේ කොරියාවට ගියාට පස්සේ අම්මට සිරි මූට මාර සල්ලි, ඊට පස්සේ මේ ලංකාවට ආවට පස්සේ ගෙයක් එහෙම හදනවා, වාහනයක් ගන්නවා, ඊට අමතරව ඉඩමක් එහෙම අරන් දානවා. ඉතින් මේව දකිද්දි අපේ ලංකාවේ ඉන්න බහුතර මිනිසුන් හිතන් ඉන්නේ අම්මට සිරි මූ කොරියාවට ගිහිල්ලා දැන් හරි ගිහිල්ලා ඔන්න ওই විදිහට තමයි හිතන් ඉන්නේ. නමුත් කවුරුත් දන්නේ නැහැ මේ කොරියාවේ මොනවද එයා ගිහිල්ලා කරේ, මොන වගේ කට්ටක්ද කෑවේ, කොහොමද මේ සල්ලි හෙව්වේ කියන එක කවුරුත් දන්නේ නැහැ. ඉතින් ලංකාවේ බහුතරයක් දෙනා හිතන් ඉන්නේ කොරියාවට ගියාට පස්සේ අපි කොරියාව ඉන්චෝන් එයාපෝට් එකෙන් බහැලා කොරියාවට ගියාට පස්සේ මේ කොරියාවේ හැමතැනම තියෙන සල්ලි ගස්, හරිද, මේ සල්ලි ගස් වලින් අපිට ඕන ඕන විදිහට මේ සල්ලි කඩා ගන්න පුළුවන් කියලා තමයි හිතන්නේ. ඉතින් ඇත්තටම කියනවා නම් එහෙම මේ පිනට කවුරු සල්ලි දෙන්නේ නැහැ මේ ලෝකෙ, එහෙම නිකන් දෙන්නේ නැහැ නේ පිනට. අනිවාර්යයෙන්ම අපි මොකක් හරි සේවයක් කරොත් තමයි ඒ සේවයට හරියන්න තමයි අපිට මුදලක් දෙන්නේ. ඉතින් ගොඩක් ලංකාවේ කට්ටිය හිතන් ඉන්නේ මේ කොරියාව ගියාට පස්සේ අම්මට සිරි මාර සල්ලි, අර මම කියන්නේ අර නිකන් මේ ගස් වලින් කඩනවා වගේ කියලා තමයි හිතන් ඉන්නේ. නමුත් එහෙම දෙයක් නැහැ. තව එකක් කියන්න ඕන. අපි දැන් මේ කොරියාවට ගියාට පස්සේ අපි රත්තරන් චේන් එහෙම දානවා. හොඳට ඇඳලා කරලා ෆොටෝ එකක් දානවා. ඉතින් ඒවා අපි Facebook එකට දානවා. Facebook දානවා, Instagram ඔය වගේ දේවල් වලට දානවා. ඉතින් අපි ෆොටෝ 100ක් විතර ගහලා ඒ ෆොටෝ එකෙමුත් හොඳම අපිට සෙට් වෙන ෆොටෝ එක තමයි අපි මේ Facebook එකට හරි ඔය Instagram එකට හරි දාන්නේ. ඊටම අපිට වීඩියෝ ගත්ත කිමු. ඒ වීඩියෝත් අපි ගොඩක් අරගෙන හරියටම අපිට හිතට සෙට් වෙන එක තමයි මේ දාන්නේ Facebook එකට Instagram. ඉතින් මේව දැක්කහම ගොඩක් කට්ටිය හිතන්නේ අම්මර සිරි මූ මේ කොරියාවේ පට්ටාතල් ජීවිතයක් ගත කරනවා. ඔන්න ඔහොම එකක් තමයි, ඔහොම මයින්ඩ් එකක් තමයි හැම කෙනාගේම ඔළුවට එන්නේ. නමුත් එහෙම එකක් නෑ මේ කොරියාවේ මම දන්න විදියට. ඉතින් අර මං අර කිව්වා වගේ අර කට්ටි අර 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 සින්දුවේ තියෙනවා වගේ අර පොතේ පිට කවර විතරයි බලන්නේ, පොතේ ඇතුලේ මොකද්ද තියෙන්නේ කියලා කවුරුත් දන්නේ නැහැ. ඉතින් ඒ විදිහට තමයි කට්ටිය ගොඩාක් කට්ටිය හිතා ඉන්නේ. නමුත් මේක ඇත්තටම දුෂ්කර රාජකාරියක් තමයි මේ කොරියාවේ ගිහිල්ලා මිනිසුන් ගත කරන්නේ. ඉතින් එහෙම දෙයක් කළා තමයි තමන්ගේ ජීවිතේ සාර්ථක කරගන්න ඕන කරන මේ අවශ්‍ය කරන මුදල් ටික හොයාගන්නේ. ඉතින් මම අර කලින් කිව්වා වගේ කවුරුත් පිනට සල්ලි දෙන්නේ නැහැ. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට අනිවාර්යයෙන්ම වැදගත් වෙයි. මොකද කියනවා නම් මේ කොරියාවේ වෙළඳපොලේ තියෙන අඳුරු පැතිකඩ ගැන තමයි මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියන්නන්නේ. ඉතින් ඔයාලට හම්බ වෙන ජොබ් මොනවද, ඒ වගේ ඔයාලට තියෙන අමාරුකම් ගැන තමයි අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියන්නන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලන්න කමිදුකේ SR YouTube channel එක තාමත් ඔයාලා subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඉතින් කොරියාවේ අඳුරු පැතිකඩ ගැන කතා කරන්න අපි දැන් යම් වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මම මෙහෙම ආරම්භයක් ඔයාලට අරගෙන දෙන්නම්.
ඉතින් ඔයාලා දන්නව මේ කොරියාවේ ගිහිල්ලා ඔයා රැකියාවක් කරන්න ඕන නම් ඔයාලගේ පොලිස් රිපෝට් එක කිසිදු වැරද්දක් නැතුව තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලා හොඳින් ජීවිතය ගත කරලා එහෙම හිටියොත් විතරයි ඔයාට හොඳ පොලිස් වාර්තාවක් හම්බ වෙන්නේ. ඊට අමතරව ඔයාලා මේ කොරියාවේ රැකියාවක් කරන්න යනවා නම් ඔයාලගේ මෙඩිකල් එක අනිවාර්යයෙන්ම බලපානවා. ඒ කියන්නේ ඔයාලා ශරීරයේ අතින් ගත්තාම කිසිදු ඒ කියන්නේ ලෙඩක් තියෙන්න බෑ. ඔයා නිරෝගී පුද්ගලයෙක් තමයි කොරියාවට ගන්නෙ. ඉතින් කිසිම රෝගයක් තියෙන්න බෑ. එහෙ මෙහෙ ආබාධ තියෙන්න බෑ. හරිද? නිකන් අර හමුදාවට ගන්නවා වගේ තමයි. ඉතින් හමුදාවට ගද්දි ඔකට දන්නවනේ අතපය අඩුපාඩු ඊට පස්සේ විවිධ ලෙඩ රෝග තියන අය ගන්න නැහනේ. ඉතින් ඒ විදිහටම තමයි මේ කොරියාවටත් ගන්නෙ. කිසිදු ලෙඩක් රෝගයක් නැති අය තමයි මේ අනිවාර්යම කොරියාවේ රැකියාවලට ගන්නෙ. ඉතින් අපේ කට්ටිය හොඳ නිරෝගීව අවුරුදු 18ත් 39ත් අතර කියන්නේ ඉතාමත්ම තරුණ වයස. ඉතින් මෙන්න මේ කාලේ අතරතුර තමයි ඔයාලා කොරියාවේ ගිහිල්ලා මේ රැකියාවක් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් කොරියාවට යද්දි ඔයාගේ අතපය හතර හොඳටම වැඩ. හරිද? කිසිදු රෝගයක් නැහැ. ඒ වගේ කට්ටිය තමයි කොරියාවට ගන්නෙ. නමුත් ඔයාට මම අර කිව්වේ කොරියාවේ විවිධ රැකියා තියෙනවා. ඉතින් ඔයාට හම්බ වෙන රැකියාවට යන්න වෙනවා. හරිද? ඉතින් ඔයාලා එතෙන්ට ගිහිල්ලා අනිවාර්යයෙන්ම මේ දෙන රැකියාව කරන්න වෙනවා. ඉතින් අපි මේ කොරියාවේ රැකියා ගැන ගත්තොත් එහෙම ඔයාලට කියන්නේ අර කියන්නේ අමාරු රැකියාව, ලේසි රැකියාව ඔහොම කියලා තියෙනවා. ඉතින් මම ඔයාලට මම කලින් කියලා තියෙනවා මේ කොරියාවේ මිනිස්සු කරන්න අකමැති ජොබ් කරන්න තමයි මේ විදේශික ශ්‍රමිකයන් කොරියාවට ගෙන්වනු ලබන්නේ. ඉතින් ඒ කට්ටියත් යම් යම් ජොබ් කරනවා. ඒ කට්ටිය කරන්නේ තරමක් ලේසි ජොබ්. හරිද? අපි වාදීක්ෂණය කරනවා, සුපර්වයිසින් කරනවා, අනේ ඒ වගේ දේවල් තමයි කරන්නේ. ඉතින් අපි එහෙ යන්නේ නිකන් අර ආතල් එකේ ඉන්න නෙවෙයි. අපි යන්නේ එහෙ ගිහිලා අපේ දාඩිය මහන්සියෙන් එහෙම වැඩ කරන්න තමයි යන්නේ. නිකන් බුල ගගහ ඉන්න බෑ එහෙ ගිහිල්ලා. හරිද? අනිවාර්යම මහන්සියෙන් වැඩ කරන්න ඕනේ. ඉතින් මෙහෙම වැඩ කරද්දී ඔයාලට විවිධ තැන්වල රැකියා අනිවාර්යම සෙට් වෙනවා. දැන් අපි ගත්තොත් එහෙම නැව් කර්මාන්තය. නැව් කර්මාන්තය ගත්තොත් එහෙම ඔයාලට අනිවාර්යම ඒක සෙට් වෙනවා වෙල්ඩින් වැඩ. වෙල්ඩින් වැඩ. ඊට පස්සේ ඔයාලට ග්‍රයින්ඩින් වැඩ. ඊට අමතරව මේ නැව් වයරින් කරන දේවල් තමයි මේ නැව් ආසිත කම්පැනි වල තියෙන්නේ. ඉතින් අපි ඉස්සෙල්ලාම මෙහෙම ගත්තොත් එහෙම ඔයා ඒ වගේ එකට සෙට් වෙලා ඔයා මුල්ම වතාවට වෙල්ඩින් කරන්න යනවා. ඉතින් මේ ලංකාවේ ග්‍රිල් වෙල්ඩින් වගේ නෙවෙයි. ඔයා දොරක් හදනවද, ගේට්ටු හදනවද, ඒ වෙල්ඩින් නෙවෙයි හේ තියෙන්නේ. කියන්නේ මේ ෂිප් බිල්ඩින් වල කියන්නේ නැව් හදන තැන් වල. ඉතින් ඒකේ ටිකක් හාත්පසින්ම වෙනස් වෙල්ඩින් එකක් තමයි යන්නේ. ඒ කියන්නේ වෙල්ඩින් රටා හැම වෙනස්. ඉතින් ඔයාලා මේ ලංකාවේ කිසිම වෙල්ඩින් වැඩක් කරන්නේ නැතුව ඔයා එතෙන්ට ගිහිල්ලා මුලින්ම වෙල්ඩින් කරනවා නම් අනිවාර්යයෙන්ම ඒකේ ඉන්න අර සැරට ඔයාගේ S2 රතු වෙන්න පුළුවන්. හරිද? කඳුළු වෙනවා, S2 වේදනාව. ඔන්න ওই දේවල් එනවා. මුල්ම වතාවට ඔයාලා ගියාට පස්සේ ඉතින් ඒවා ඔයාලා අනිවාර්යයෙන්ම විඳදරා ගන්න වෙනවා. ඒ ජොබ් එකේ දිගටම ඉන්න ඕන නම්. නැත්තම් ඉතින් ඔයාලට ඒක කරගන්න බෑ. ඉතින් අනිවාර්යයෙන්ම මාස 6ක් විතර මෙහෙම පළවෙනි වතාවට ඔයාලා කට්ටක් කන්න වෙනවා. එතකොට ඔයාලා එතෙන්ට ඉබේම හුරු වෙනවා. ඊට පස්සේ අවුලක් වෙන්නේ නැහැ. ඉතින් අපි ග්‍රයින්ඩින් රස්සාව ගත්තත් එහෙම තමයි. ඉතින් මේ නැව් වලම තියෙනවා. තව විවිධ තැන් වල ග්‍රයින්ඩින් වැඩ වලට හම්බෙන්න පුළුවන්. ඉතින් මේ ග්‍රයින්ඩින් තලේ, ඒ කියන්නේ සාමාන්‍ය කිලෝ ගාණක් විතර බරයි. ඒකට ග්‍රයින්ඩින් තලයකුත් දාගෙන ඒකට අවශ්‍ය කරන විශේෂ කිට් එකකුත් තියෙනවා. ඒ කිට් එකකුත් දාගෙන තමයි ඔයාලා වැඩ කරන්නේ. හරිද? ඉතින් මෙහෙම ග්‍රයින්ඩින් වැඩ කරද්දි අනිවාර්යයෙන්ම මේක අර භයානකකමක් තියෙනවා. මොකද කැපෙන තල යන්නේ. ඉතින් මම මගේ අත්දැකීම් වලින්ම දන්නවා මේ ග්‍රයින්ඩින් තලවට අතපය ඇඟිලි කැපිලා ඔන්න ඔය වගේ දේවල් වෙලා තියෙනවා. ඉතින් එක්කෙනෙක්ගේ මට අහන්න ලැබුණා එයා අර දාගෙන ඉන්න මේ අර අන්ජොන් මෝ අර මේ මුළු සම්පූර්ණම අර වැහෙන්න දාලා තියෙන්නේ. ඒවත් දාගෙන තමයි වැඩ කළ තියෙන්නේ. නමුත් ග්‍රයින්ඩින් තලේ කැඩිලා මූණ ටිකක් ඇවිල්ලා වැදිලා තියෙනවා. ඉතින් ඒ වගේ ගොඩක් ලොකු ඩැමේජ් වෙන්න පුළුවන්. ඉතින් ඒක අනිවාර්යයෙන්ම මේකේ තියෙන මේ අඳුරු පැතිකඩ තමයි. ඉතින් ඕවා වැඩිය කවුරු කතා කරන්නේ නැහැ. ඉතින් අර මම කිව්වා වගේ හොඳ කියන්නේ ශරීර සෞඛ්‍යයෙන් හොඳ මිනිස්සෙක් තමයි කොරියාවට එන්නේ. නමුත් අර වගේ තමන්ගේ වෙන අතපසු වීම නිසා මේ වගේ වැරදි වෙන්න පුළුවන්. ඉතින් ඒ වැරදි වලින් ඔයාලගේ ශරීරයට අනිවාර්යයෙන්ම ඩැමේජ් වෙන්න පුළුවන්. ඉතින් මට තව දෙයක් කියන්න ඕනේ ඔයාලගේ ගෙවල් වල ප්‍රශ්න ඇති. හරිද? ඒ ගෙවල් වල ප්‍රශ්න ඔළුව තියාගෙන වැඩ කරන්න ගියොත් එහෙම අනිවාර්යයෙන්ම මේ වගේ අනතුරු වෙන්න පුළුවන්. ඒක ඔයාලා හොඳටම මේ මතක් කරගෙන තියාගන්න. ඉතින් ඔයාලා මේ ලංකාවේ ඉන්නවා නම් ඔයාලගේ අම්මා හරි තාත්තා හරි ළඟ ඉන්නවා. ඊට අමතරව ඔයාලගේ සහෝදරයෝ ඉන්නවා. ඔයා බැඳලා ඉන්නවා නම් ඔයාලගේ වයිෆ් ඉන්නවා. ඉතින් මේ කට්ටිය කවුරුත් නැහැ මේ කොරියාවේ ගියපුවාම. ඉතින් ඔයාට ඔයාම විතර තමයි ඉන්නේ. ඉතින් ඔයාලට යම්කිසි අනතුරක් එහෙම වුණොත් එහෙම මේ දේවල් ඔයාට තනියම තමයි විසඳ ගන්න වෙන්නේ. මොකද කියනවා නම් යාළුවෝ සමහර විට එන්න පුළුවන්. නමුත් මේ කම්පැනි තියෙන වැඩත් එක්ක හැම වෙලෙම එවෙන්නේ නැහැ. ඉතින් මේ දේවල් වුණොත් එහෙම කරුමෙටවත් ඔයාලට මේක තනියම තමයි විසඳ ගන්න වෙන්නේ. ඉතින් ඒක ඔයාලට අනිවාර්යයෙන්ම මතක් කරන්න ඕනේ. ඉතින් ඒක ඔයාලා අනිවාර්යයෙන්ම ඔළුවේ තියාගන්න මේ වගේ අතුපසු වීම නිසා ලොකු ඩැමේජ් වෙන්න පුළුවන් මේ කොරියාවේ රැකියාවක් කරන්න යද්දි. ඊට අමතරව මම මේ දේත් ඔයාලට පැහැදිලි කරනවා. මේ වෙල්ඩින් වැඩ, ග්‍රයින්ඩින් වැඩ කරනවා නම් ඔයාලට මේ එක විදියට වැඩ කරන්නත් නැහැ. ඔයාලට බිම නිදාගෙන, හරිද, උඩ බලාගෙන ඒ විදියට තමයි ඔයාලට වැඩ කරන්න වෙන්නේ.
ඉතින් මේ වෙනකොට ඔයා පළවෙනි පාරම යනකොට මාස 6-7 විතර යනකම් අනිවාර්යයෙන්ම ඇඟේ පතේ වේදනාව වෙනවා. ඉතින් ඒවත් ඔයාලා උහුල ගන්න පුළුවන් වෙන්න ඕනේ. අනිවාර්යයෙන්ම. නැත්තම් ඔයාලට මේ කොරියාවේ රැකියාවක් කරන්න අමාරු වෙනවා. ඉතින් මේ ඕන කට්ටක් කන්න බලාගෙන තමයි කොරියාවට යන්න ඕනේ. ඉතින් මම තව දේවල් ඔයාලට පැහැදිලි කරගෙන යන්නම්. ඊට අමතරව ඔයාලා දන්නවා මේ වාහන හදන කම්පැනි තියෙනවා අරෝ මේවා ඒ කම්පැනි තියෙනවා. විවිධ යකඩ කම්පැනි. හරි ඕන එකක් ඔයාලට සෙට් වෙන්න පුළුවන්. ඉතින් මේ යකඩ කම්පැනි වල තියෙනවා ප්‍රෙස් මැෂින්. ඔයාලා දැකලත් ඇති මම ඕන රූපත් දාන්නම්. මේ ප්‍රෙස් මැෂින් සාමාන්‍ය ටොන් ගානක් බරයි. එක එක ප්‍රමාණය කියන පොඩි ඒවා තියෙනවා ලොකු ඒවා තියෙනවා පතම ලොකු ඒවා තියෙනවා. ඉතින් මේ තැන් වල ඔයාලට රැකියාවක් කරන්න අනිවාර්යයෙන්ම chance ගන්න පුළුවන්. ඉතින් මෙතනදී අනිවාර්යයෙන්ම ඔයාලා සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද ටොන් ගානක මේ ප්‍රෙස් මැෂින් එකක් තමයි මෙහෙම යකඩේ මෙහෙම එක එක හැඩවල් වලට තලන්ඩ මේ උඩින් වැටෙන්නේ. ඉතින් මේ ගැන ඔයාලා අවධානය වැඩ කරන්න ඕනේ. හරිද? මොකද මම එහෙම කියන්නේ මගේ අත්දැකීම් වලින්ම දන්නවා සමහර අයගේ මේ ඇඟිලි ගිහිලා තිනවා සම්පූර්ණයෙන්ම. සමහර අයගේ අතම ගිහිලා තිනවා. සමහර අය මේ ප්‍රෙස් මැෂින් එකක අස්සේ ඔළුව දාලා ඒකේ යම් යම් දේවල් නට් අරෝ මේවා තද කරන්න රිපෙයාර් කරන්න ඔළුව දාගෙන ඉදිද්දි යම් අතපසු වීම වෙලා ස්විච් හරියේ බිලා වෙන කෙනෙක් ඇවිල්ලා කවුරු හරි ස්විච් දාලා ඒක මෙහෙම වැදිලා මෙහෙම තද වෙලා තියෙනවා. එතකොට මුළු ඔක්කොම ඉවරයි. හරිද? මැරි කියන්නේ ජීවිත හානිය පවා සිදු වෙන්න පුළුවන්. එහෙම දේවල් වෙලක් තියෙනවා. ඉතින් ඒවත් ඔයාලා අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් අවධානය තමයි අනිවාර්යයෙන්ම ඕනේ. නැත්නම් අනිවාර්යයෙන්ම අතපයක් ජීවිතේ උනන් නැති වෙන්න පුළුවන් මේ කොරියාවේ රැකියාවක් කරද්දි. ඊට අමතරව මම ඔයාලට මේ දේවලු පැහැදිලි කරන්නම්. සමහර කම්පැනි තිනවා ඩස්ට් එක වැඩි කම්පැනි. සමහර තිනවා ලී කම්පැනි. හරිද? මෙන්න මේ දේවලුත් ඔයාලට සෙට් වෙන්න පුළුවන්. ඉතින් මේ ඩස්ට් එක කියන්නේ අපි ගමුකෝ මේ රබර් තියෙනවා. සාමාන්‍ය ලී ඒ කියන්නේ ලී ආශ්‍රිත කරන කම්පැනි තියෙනවනේ. ඒ වගේ ඩස්ට් එක තියෙනවා. ඊට අමතරව තියෙනවා සමහර වැලි වර්ග. මේ වැලි වර්ග වලින් සමහර තැන් කපන තැන් තියෙනවා. ඉතින් මේ වගේ ඩස්ට් එක ඔයාලට කන්න වෙනවා. අනිවාර්යයෙන්ම කන්න වෙනවා. ඒතේ ඒ වගේ මැෂින් එක ළඟට වැටුණා. ඉතින් පට්ට සරත් තමයි තියෙන්නේ. අපේ කම්පැනි ළඟ රබර් හදන කම්පැනියක් තිබ්බා. ඒ රබර් හදන කම්පැනිට පූසෝ යනවා වෙලාවකට. පූසෝ ඇතුළට ගිහිල්ලා එළියට එන්නේ කළුම කළු වෙලා. එතනින්ම අපිට තේරෙනවා කොච්චර රබර් ඩස්ට් එකක් මේකට එනවද කියලා. ඔයාට මාස්ක් අරව මේවා දාගන් ඉන්න දෙනවා. නමුත් ඒ සැරට ඔයාලට අනිවාර්යයෙන්ම මූණ දෙන්න වෙනවා. එහෙම දෙයක් වුණොත්. ඉතින් මම ඔයාලට මේ විදිහට දැනුවත් කිරීම තමා කරන්නේ. ඊළඟට තියෙනවා විවිධ කිමිකල් කම්පැනි. ඒ කිමිකල් කම්පැනි කියලත් මේ දේම තමයි. ඔයාලට ඇස් පරීක්ෂා, මේ කියන්නේ ඇස් ආරක්ෂා කරගන්න ඕනේ. මොකද කිමිකල් නේ ඇහැට ගියොත් ඇහැ පොට්ට වෙනවා. ඊට අමතරව ඔයාලා සමහර කිමිකල් තියෙනවා ඒව ගිහිල්ලා කවලම් කරන්න ඕනේ. ඒ කියන්නේ ලොකු ටැංකි. ඒව කවලම් කරන්න තියෙන දැන් තියෙනවා. ඉතින් ඒ වගේ වැටෙන්නේ නැති වෙන්න, අතේ අරමිය ගා ගන්න නැති වෙන්න ඒ වගේ වැඩ කරන්න තැන් තියෙනවා. ඉතින් ඔයාලා අර මං කිව්ව විදිහට බොහොම සැලකිලිමත්ම මේ තැන් වල වැඩ කරන්න ඕනේ. ඊට අමතරව තව තියෙනවා ඔයාලට මේ යකඩ උණු කරන කම්පැනි. ඊට අමතරව තියෙනවා මේ ඇල්මිනියම් උණු කරන කම්පැනි. වීදුරු උණු කරන කම්පැනි තියෙනවා. ඉතින් මේ වගේ මැෂින් 365 දවසේම පැය 24ම වැඩ. මොකද කියනවා නම් උණු වෙවි තමයි තියෙන ලෝදිය හැලිය. ඉතින් මේ වගේ තැන් වලත් ඔයාලට වැඩ කරන්න අනිවාර්යයෙන්ම සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් මගේ අත්දැකීම තියෙනවා අපි ගියපු අපේ හිටපු අයියා කෙනෙක්ට මේ වගේ මේ ඇල්මිනියම් එක්ක ඒ ඇල්මිනියම් කෑල්ල මෙහෙම දාන්න ගිහිල්ලා ඒ ඇල්මිනියම් ලෝදිය හැලියේ තියෙන ඇල්මිනියම් ටිකක් මේ මුළු හැමතැනටම විසි වෙලා තිබ්බා. ඉතින් මේ ඔක්කොම ඩැමේජ් ඔක්කොම පිච්චිලා. හරිද? ඒ වගේ දේවල් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ අර මං කිව්වේ උණු කරන කම්පැනි තියෙනවා. ඒ තැන් වලින් අපේ පුළුවන් තරම් මේ අතපය ශරීරය බේර ගන්න ඔයා වග බලා ගන්න ඕනේ. අර මං කිව්වා වගේ විවිධ ප්‍රශ්න ඔළුවේ තියාගෙන මේවට යන්න එපා. එහෙම කරන්න බෑ. ඔය වගේ පරිසර තමයි මේ කොරියාව තුල තියෙන්නේ. ඊට අමතරව මම ඔයාලට කියන්නම් සමහර තැන් තියෙනවා උඳුන්. අපි කියන්නේ උඳුනක් කියලා රත් කරන්නේ. සමහර තැන් වලින් කරන්ට් එකෙන්ම රත් කරන තැන් තියෙනවා. සමහර ඒවා තියෙනවා ගෑස් වලින් රත් කරන තැන්. ඉතින් මෙන්න මේ තැන් වල ඔයාලට වැඩ කරන්න වෙනවා. සමහර උඳුන් තියෙනවා සෙල්සස් අංශක 420යි 820යි 1200යි ඔය වගේ තැන් තියෙනවා. ඉතින් ඒ වගේ සැර ඒ කියන්නේ රස්නිය අනිවාර්යයෙන්ම ඔයාලට වදිනවා. හරි මට අයියලා ඒ දවස්වල කියලා තිනවා ඒකේ අවුරුදු ගාණක් වැඩ කරපු කට්ටිය ගොඩක් කට්ටියකට මේ ළමයි නැති වෙලා තියෙනවා. මොකද අර රස්නිය වැඩිලා ඒක ඔයාලට තේරෙනවා ඇති. මේ රස්නිය වැඩිලා ළමයි නැති වෙලා තියෙනවා. ඉතින් ඒ වගේ තැම්පව ඔයාලට අනිවාර්යයෙන්ම මේ කොරියාවේ රැකියාවක් කරන්න ගියොත් ඔයාලට හම්බ වෙන්න පුළුවන්. ඉතින් ඒ ගැන ඔය කටි පොඩ්ඩක් අවධානයෙන් ඉන්න. ඉතින් මේ දකුණු කොරියාවේ තියෙන කම්පැනියක් ගත්තොත් එහෙම මැෂින්ම විතරයි තියෙන්නේ. ඉතින් ඔයාලට සෙට් වෙන්න පුළුවන් සමහර කටින් මැෂින් වල. ඉතින් ඒ වගේ බ්ලේඩ් යනවා සමහර තල යනවා. මෙන්න මේ වගේ කැපි දේවල් කරන්න පුළුවන්. ඉතින් මේ දේවල් කරද්දි ගොඩාක් කට්ටියගේ අපේ ශරීර වලට හානි වෙලා තියෙනවා. මම ඒව ඇහැට දැකලත් තියෙනවා. සමහර අය ඩ්‍රිල් කරන්න ගිහිල්ලා අලාභ හානි කරගෙන තියෙනවා ශරීර වලට. හරිද? මට එක අයියා කෙනෙක් සෙට් වුණා.
එයත් ඔය කටින් වැඩක තමයි කරන්නේ අවුරුදු 7ක් වැඩ කරනවා මේ මැෂින් එකේ. නමුත් 7 වෙනි අවුරුද්දේ අත ගිහිල්ලා තියෙනවා. හරි. අන්න ඒ වගේ දේවල් වෙන්න පුළුවන්. ඉතින් මම ඔය කට්ටියව දැනුවත් කරන්න තමයි මේ වීඩියෝ එක මේ විදිහට නිර්මාණය කරන්නේ. ඉතින් මේ දේවල් වලින් ඔයාලා අනිවාර්යයෙන්ම පොඩ ආරක්ෂා වෙලා ඉන්න ඕනේ. නැත්නම් ඔයාලට අනිවාර්යයෙන්ම අර වගේ ඩැමේජ් වෙන්න පුළුවන්. ඉතින් ඔය දේවල් තමයි මට කියන්න තියෙන්නේ. ඊට අමතරව මේ කොරියාවේ තියෙනවා ඔයාලා දන්නවනේ. ඊතුමේ බේදේ තියෙනවා, රස්නේ තියෙනවා, සීතල තියෙනවා. ඔන්න ඔය දේවල් අනිවාර්යයෙන්ම ඔයාලට බලපානවා. එහෙ තියෙන තවත් අඳුරු පැතිකටත් තමයි. ඉතින් රස්නේ කාලයට නම් අවුලක් නැහැ. මොකද ලංකාවේ සම්පූර්ණයෙන්ම රස්නේ තියෙන්නේ. ඉතින් රස්නේ අපිට 100ට සෙල්සියස් අංශයක 36ට 38ට ගියත් ඒක දරා ගන්න පුළුවන්. නමුත් අර මං කිව්ව රත් වෙන උඳුන් ළඟ ඉන්නේ සෙල්සියස් අංශක 60 1200 අන්න ඒ තැන් වල පට රස්නේ තවත් වැඩි වෙනවා. මොකද පිටින් එන රස්නියත් වැඩි වෙනවනේ. හැබැයි සීතල කාලයට එතන අවුලක් නැහැ. එතන ආයේ දෙයිය අර සුපිරිම පොට් එක. මොකද ඇතුලේ රත් වෙනවනේ. ඒ තැන එතකොට සීතල කාලයට අවුලක් නැහැ. හරිද? ඒ කියන්නේ අපිට මේ දේශ ගුණය කාල ගුණය අතින් උත් අනිවාර්යයෙන්ම පීඩා එල්ල වෙනවා. ඉතින් සීතල කාලේ ගත්තොත් එහෙම ඊට වඩා අන්තකයි. ඔයාට රෙඩ් ජැකට් දාලා තව අතුලෙන් කලිසම් අරෝ මේවා ඇඳලා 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 මේ සම්පූර්ණ ඇහැ විතරයි අරගෙන ඉන්න වෙන්නේ. මේ ඇස්වලත් සාමාන්‍යයෙන් හොඳ සීතල කැල්ලුවොත් එහෙම කඳුළු එහෙම මිදෙනවා. මෙන්න මේ මිදෙන සීතලේ තමයි වැඩ කරන්න වෙන්නේ. සමහර කම්පැනි තිනවා වායු සමනය කළ තිනවා. ගොඩාක් කම්පැනි නම් වායු සමනය කළ නැහැ. නිකන් අමුවෙන් තමයි මේ ඔහේ වැඩ කරන්න තියෙන පට්ට සීතලේ. හරි, ඒ වුණාට මේ හීටරයක් දෙනවා. නමුත් මේ හීටරේ තියෙන හීටර එකවත් වදින්නේ නැහැ. ඒ තරම් සීතලක්. ඉතින් ඒ වගේ ඔයාලා යනවනම් අනිවාර්යයෙන්ම මේ කට ගන්න ඔයාලා සූදානම් වෙන්න ඕනේ. අනිවාර්යයෙන්ම මේ අත පැලෙනවා, මේ කටවල් තොල් එහෙම අනිවාර්යයෙන්ම පැලෙනවා. ඉතින් ඒ වලට අනිවාර්යෙන් ඔයාලා සූදානම් වෙලා යන්න. ඉතින් ওই වගේ දේවල් තමයි මේ කොරියාවේ ජොබ් මාකට් එකේ තියෙන අඳුරු පැතිකඩ. කවුරුත් මේ දේවල් ගැන වැඩිය කතා කරන්නේ නැහැ. ඉතින් මම ඔයාලට තව දේවල් ටිකක් කියන්න. ඔයාලා ඉදිකිරීම් තෝරගන්න ඉන්නවනම් අනිවාර්යයෙන්ම මේ ඉදිකිරීම් වලත් වෙල්ඩින් වැඩ, ග්‍රයින්ඩින් වැඩ, කම්බි අරෝමේ උස්සන යනවා. ඔයාලට තට්ටු 35ක විතර උස ගොඩ නැගිලි සෙට් වෙන්න පුළුවන් වැඩ කරන්න. ඊට අමතරව ඔයාලට වන් මාර්ග මේ කියන ඉදිකිරීම් ශේෂ්ත්‍රය ඕන තැනක් ඔයාලට සෙට් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට ඔයාගේ නැවතුම් පළ එක තැනක තියෙන්න පුළුවන්. ඔයා වැඩ කරන සයිට් එක වෙන තැනක තියෙන්න පුළුවන්. ඉතින් උදේ පාන්දර නැගිලා ඒ සයිට් එකට යන්න වෙනවා. ඉතින් ඒ වගේ දේවල් තියෙනවා. ඔයා උස තැන් වලට බය නම් මේ ඉදිකිරීම් එහෙම තෝරගන්න යන්න එපා. මොකද තට්ටු බිල්ඩින් එහෙම තමයි තියෙන්නේ. ඒ වගේ දේවල් සෙට් වුණොත් ඔයාලට වැඩ කරන්න වෙනවා. ඊට පස්සේ ඔයාලා දීවර තෝරගත්තොත් ඔයාලට සාමාන්‍ය සී ෆාමින් තියෙනවා, ගැඹුරු එක තියෙනවා, නොගැඹුරු මුහුදු වලට ගිහිලා මත්ස්‍ය මේ මාළු අල්ලන්න තියෙනවා. ඉතින් මම ඔයාලට කියන්නේ මේ සී ෆාමින් තෝරගත්තොත් එහෙම සාමාන්‍යයෙන් ඔයාලට අවුලක් නැහැ. අර මාළුන්ට කෑම එහෙම දාලා ඒ ටැංකිය අස් කරලා ඒ වගේ දේවල් තමයි කරන්න තියෙන්නේ. නමුත් ඔයාලා මේ ගැඹුරු නොගැඹුරු මුහුදු වල ඔයාලා මාළු අල්ලන්න යනවනම් අනිවාර්යයෙන්ම ඔයාලට ඒ පිළිබඳව යම් අත්දැකීමක් තියෙන්න ඕනේ. ඔයාලා දන්නේ නැත්නම් එතන ගිහිල්ලා කරන්න ටිකක් අමාරුයි. මොකද කියනවා හදිසියේ බෝට්ටුව පෙරළුනොත් ඔයාලට පීන ගන්න බැරි වුණොත් එතන මේ මැරෙනවා නිකම්ම. ඒ කියන්නේ මේ වතුර ගිහිල්ලා. හරිද? ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් ඔයාලා තෝරගද්දි සාමාන්‍යයෙන් ඒ ඔයාලට ගැළපෙන එක තමයි ඔයාලා තෝරගන්න ඕනේ. අනිත් අය තෝරගන්නම් ඔයාලේ තෝරගෙන එහෙ ගිහිල්ලා නිකන් මේ වෙන්න එපා. ඉතින් ගියපු හැටිය අපේ කට්ටිය ඔය වගේ තැන් වලට වැටුනහම මොකද කරන්නේ? ගියපු හැටිය මාස ගානක් ටිකක් වැඩ කරලා මේ කම්පැනි මාරු කරන්න පටන් ගන්නවා. හරිද? ඉතින් මේ සජන්නිම් කැමති නෑනේ. ඔයාලව කොරියාවට ගෙනාවේ සජන්නිම්. එයාලා අපේ ඇග්‍රීමන්ට් එකටත් එහි ආයතනයකට ගාණක් ගෙවලා තමයි ඔයාව කැඳවන්නේ. ඉතින් ඔයාගෙන් වැඩක් ගන්න තමයි කැඳවන්නේ. ඉතින් අපේ කට්ටිය මේ වගේ තැන් වලට වැටුනහම අර කරන්න බෑ. යම් කිසි බර ප්‍රමාණයක් උස්සන්න දුන්නොත් ඒ බර එක පෙට්ටි තියෙනවා, සමහර කන්ටේනර් පෙට්ටි වලට ගහන්න තියෙනවා. එක එක බර ප්‍රමාණය පෙට්ටි අරෝමේව. ඉතින් මේ වගේ දේවල් වලට ඔයා යන් වැටේ. ඉතින් ඔයාලා එතකොට අර මානසික කඩා වැටෙනවා. මේ මට මේ කරන්න තියෙන ජොබ් අමාරුයි කියලා. ඉතින් ඒ වගේ දේවල් තමයි ඉතින් තියෙන්නේ ඔයාලගේ හිත ශක්තිමත් කරගෙන යන්න. මොකද ඔයාට හිතේ හැටියට ගිහිලා කොරියාවේ කම්පැනි මාරු කරන්න බෑ. ඒකට නීතිමය පසුබිමක් තියෙනවා. ඔයාලට කම්පැනියෙන් පඩි ගෙවන්න නැත්නම් කම්පැනියෙන් ඔයාලට බනිනවනම් ගහනවනම් වැඩක් කරන්න දෙන්නේ නැත්නම් ඔයාලට ඒ වගේ හිංසන තියෙනවනම් ඔයාලට අවුලක් නැහැ මේක මාරු කරගන්න පුළුවන්. ඒ සාධාරණ හේතු. නැත්නම් ඔයාලට වැඩ අමාරුයි කියලා කම්පැනි මාරු කරන්න දෙන්නේ නැහැ. මොකද කම්පැනි සජන්නින්ගේ කැමැත්තෙන් ලියුමක් ඕනේ. එහෙම වුණොත් විතරයි ඔයාලට මේ මාරු කරන්න හැකියාව තියෙන්නේ. ඉතින් ඒ දේවල් මම හිතනවා ඔයාලට වැදගත් වෙයි කියලා. ඉතින් අපි මේ දකින අපි සාමාන්‍ය හොඳ දේමන කියන්නේ මේ ජොබ් එක ගැන. ඉතින් ওই වගේ අඳුරු පැතිකඩක් තියෙනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ බලලා යම්කිසි අවබෝධයක් එන්නේ නැති. ඉතින් මට ඔයාලට කියන්න තියෙන්නේ ඔයාලා කොරියාව යනවනම් ගල් පෙරලන්න ඕනේ. හරි, ගල් පෙරලා යකඩ කනවා, ඩස්ට් එක කනවා. මේ හැම දෙයකටම ඔයාලා සූදානමින් තමයි යන්න ඕනේ. එන එක මම කොහොම හරි කරනවා කියලා. ඉතින් ඒ දේ අනිවාර්යයෙන්ම ඔයාගේ ඔළුවේ තියාගන්න. ඉතින් මේ තියෙන කට්ටිය කරා මම කිව්වේ වටපිටාව දැකලා එහෙම තීරණය කරන්න එපා. අර පොතේ මුල්
පිටුව නෙවෙයි ඇතුල් පැත්තත් බලන්න. ඒක තමයි මේකේ හරියටම තේරෙන්නේ. ඉතින් ඕන දෙයකට ඔයා කට්ට කරන්න සූදානම් නම් අවුලක් නෑ. ඔයාලා කොරියාව යන්න හොඳටම ඔයාට හොඳ වැටුපක් ගන්න පුළුවන්. හොඳ පහසුකම් හම්බ වෙනවා. ඒවා නෑ කියන්නේ නෑ. ඒවා ඔක්කොම හම්බ වෙනවා. ඉතින් අර වගේ කට්ටක් කරන්න ඔයාලා අනිවාර්යයෙන්ම සූදානම් වෙලා යන්න. ඉතින් මේ වීඩියෝ ගැන ඔයාලට මොකද හිතෙන්නේ? ඔයාලට වැදගත් වුණා කියලා මම අනිවාර්යයෙන්ම හිතනවා. ඉතින් මේ වගේ වීඩියෝස් මම කමිදු කේස්ආර් YouTube channel එක හරහා දිගටම ගේනවා. ඉතින් මිස් කරගන්න එපා. අපිව subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. අපි නැවත තව මේ වගේ වීඩියෝ එකකින් අනිවාර්යයෙන්ම හමු වෙමු. එහෙනම් ඔයාලා සිල දනටම සුබ දවසක්.